සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL මයිනව වෙතින් එන තවත් අලුත් වීඩියෝකට. ඉතින් අද මම මේ වීඩියෝ ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද තමන්ගෙම කියලා ඇප් එකක් කිසිම ප්‍රෝග්‍රෑමින් නොලෙජ් එකක් නැතුව වගේම කිසිම සොෆ්ට්වෙයාර් එකක් නැතුව ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. හරි ඉතින් අපි වැඩි වෙලා කතා නොකර වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා මේ විදිහට මුලින්ම Google එකට ගිහිල්ලා apps deezer කියලා සර්ච් කරලා apps deezer වෙබ්සයිට් එකට මේ විදිහට යන්න ඕන. ඉතින් ඔයාලා ඒකට ගියාට පස්සේ මුලින්ම මේ විදිහට මේකට ලොග් වෙලා ඉන්න ඕන. ඉතින් ඔයාලා මේ විදිහට මේ ලොගින් බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ sign in කියන එක උඩ තියෙන sign in with Google කියන එක උඩ ක්ලික් කරලා Google account එක හරහා sign in වෙන්න පුළුවන්. ඉතින් මම මේකට මගේ account එක දීලා මම මේ විදිහට sign in වෙනවා. ඉතින් මම මේ විදිහට sign in වුණාට පස්සේ මගේ dashboard එකට මේ විදිහට load වෙනවා. ඉතින් ඔයාලා මේ වෙබ්සයිට් එක මේ පළවෙනි වතාවට නම් පාවිච්චි කරන්නේ ඔයාලට මේ වගේ වෙබ්සයිට් එකට load වෙන්න හම්බ වෙන්නේ නැහැ. මොකද මම මෙතන කලින් apps හදලා තියෙන නිසා තමයි මේ විදිහට මගේ dashboard එක load උනේ. ඉතින් කොහොම වුණත් කිසිම වෙනසක් නැහැ. එකම විදිහට තමයි app හදන්නේ. ඉතින් මම මෙතන create a app කියන එක දීලා මගේ app එක create කරගන්නවා. ඉතින් ඔයාලට මෙතන ටෙම්ප්ලේට්ස් ගොඩක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලට ගොඩක් apps මේ ටෙම්ප්ලේට්ස් හරහා හදා ගන්න පුළුවන්. මේකේ තියෙන ගොඩක් ටෙම්ප්ලේට්ස් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන ඒවා කියලා මං හිතනවා. ඉතින් මං ඔයාලට එක්සාම්පල් එකක් විදිහට එක මෙතනින් සිලෙක්ට් කරලා හදලා දෙන්න. මේකේ apps විතරක්ම නෙමෙයි games හදාන්න පුළුවන්. ඉතින් අපි හැමෝම කැමති games play කරන්න. ඒක නිසා මම මෙන්න මේ fishing කියන game එක සිලෙක්ට් කරලා ඕගොල්ලන්ට මේක කියලා දෙන්න. මේකේ මොන වගේ දෙයක්ද කරන්න පුළුවන් කියලා. හරි ඉතින් ඕගොල්ලන් මේ විදිහට ඕගොල්ලන් හදන app එක සිලෙක්ට් කරාට පස්සේ එක පැත්තක ඕගොල්ලන්ගේ app එක හදාගන්න ඕන tools ටික පෙන්නනවා. ඒ වගේම අනිත් අත පැත්තෙන් පෙන්නනවා. දකුණු අත පැත්තෙන් පෙන්නනවා ඔයාගේ app එක මොන වගේද කියලා. ඒ කියන්නේ ඔයාගේ app එකේ සම්පූර්ණ preview එක පෙන්නනවා මෙතනින්. ඉතින් ඔයාලට පුළුවන් මේ preview එකත් බලන්න. ඉතින් ඔයාලගේ app එකට අනුව මේ tools වෙනස් වේවි. ඉතින් මම හදන්න ගත්තේ simple game එකක් නිසා මම මේ විදිහට ඒ game එක design කරගන්නවා. ඉතින් මම මුලින්ම මෙතන background කියන එකට මෙතන ලස්සන background එකක් දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ custom කියන එක හරහා ගිහිල්ලා ඔයාලගේ custom background එකක් මෙතෙන්ට add කරගන්න මේ විදිහට. දෙකේම කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේ විදිහට custom background එකක් ඔයාලට මෙතන පින්තූරයට ක්ලික් කරලා add කරගන්න පුළුවන්. මම ඉතින් මේ පින්තූරේ දීලා ඊළඟ එකට යනවා. ඉතින් ඊළඟ එකට ඔයාලට මේ විදිහට player බලා ගන්න හම්බ වෙනවා. ඔයාලට පුළුවන් ඕන නම් මෙතන player කැමති player කෙනෙක් දෙන්න. ඔයාගේ image එකක් දෙන්න පුළුවන් එතෙන්ට. මේ විදිහට. ඒකටත් මෙතෙන්ට ඔයාලට කැමති image එකක් දෙන්න පුළුවන්. ඉතින් මම ඒකටත් මෙන්න මේ පින්තූරයක් දීලා මෙතන hook එකට මෙන්න මේක දෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේ හැම එකටම ඔයාලට custom ඒවත් add කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මෙතන big fishට මෙන්න මේ මාළුවව දීලා medium fishට මෙන්න මේ මාළුව දෙනවා. ඊට පස්සේ small fishට මෙන්න මේ මාළුවව දීලා මෙන්න මෙතෙන්ට මම මෙන්න මේ දෙනවා. ඊට පස්සේ jellyfishට මම මෙන්න මේ මාළුවව දීලා මේ විදිහට next දෙනවා. මම කලින් කිව්වා වගේ ඔයාලට මෙතන click preview කියන එක උඩ ක්ලික් කරලා මේ විදිහට ගේම් එකේ preview එක බලා ගන්න පුළුවන්. හරි ඉතින් අපි දැන් preview එක පොඩ්ඩක් බලමු මොන වගේද අපේ ගේම් එකේ design එක කියලා. ඉතින් ඔයාලා මේ විදිහට මෙතන කෙලිම play කියලා ඔබපු ගමන් ඔයාගේ ගේම් එක මේ විදිහට load වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන මේ විදිහට මාළු වෙනවා. ඔයාලට මෙහෙම ක්ලික් කරන්න තියෙන්නේ ෆෝන් එකෙන් නම් ටච් කරන්න මේ විදිහට.
ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ මේ මේක ගිහිල්ලා මේ විදිහට මාළුවාව ටච් වෙච්ච ගමන් මේ විදිහට මාළුවා උඩට එනවා. ඉතින් ඔයාලට මෙතන මේ total points කියන තැන ඔයාගේ point එක බලා ගන්න පුළුවන්. ඒ වගේම time left කියන තැන ඔයාගේ time එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ points need කියන තැන ඔයාලට තා කොච්චර points අවශ්‍යද කියලාත් බලා ගන්න පුළුවන්. හරිද? ඊළඟට ඔයාලට මෙතන app එකට නමක් දෙන්න එවි. ඉතින් ඔයාලට කැමති app එකකට නමක් දෙන්න පුළුවන්. මම මේ විදිහට මෙතෙන්ට දෙනවා නිකන් පොඩි නමක්. ඔයාලට ඉතින් මෙතන කැමති නමක් දෙන්න ඔයාලට නිදහස තියෙනවා. ඉතින් මේ විදිහට මම ඊට පස්සේ next දීලා මෙතන icon එකට ඔයාලට කැමති icon එකක් දෙන්න පුළුවන්. default ඔයාලට නැත්නම් default icon එක දෙන්න උනත් පුළුවන්. නැත්නම් ඔයාලට මේ වගේ කැමති icon එකක් දෙන්න පුළුවන්. මම ඉතින් අපේ YouTube channel එකේ logo එක දෙනවා. ඊට පස්සේ මම මේ විදිහට next දීලා create කියන button එක උඩ click කරනවා. ඉතින් ඕගොල්ලන් අර මම කලින් කිව්වා වගේ අතන sign in නැත්තම් ඔයාලා මේ create කියන එක දීපු ගමන්ම ඔයාලට sign in එන්නේ එවි. ඉතින් ඕගොල්ලන් අර විදිහට sign in වෙලා මේක complete කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන් ඊට පස්සේ මේ විදිහට dashboard එකට load වෙනවා. ඉතින් මේ ක්‍රමේ ගොඩක්ම පහසුයි. ගොඩක් ලේසියි කියලා මම හිතනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ මොනවා හරි දෙයක් දැනගන්නද කියලා. ඒ වගේම මේ වීඩියෝ එක වටීවි කියලා හිතනවා නම් තවත් යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක උඩ click කරලා ඊට එහා පැත්තෙන් එන bell icon එක උඩ click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා.